ඉතින් ඔයගලන්ට මතක ඇති මම ඔයගලන්ට මුලින්දම කරා YouTube channel එකක් හදලා ඒක කොහොමද අප්ලෝඩ් කරන්නේ අප්ලෝඩ් කරන්නේ මම ඔයගලන්ට ඒ දේ මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඒ වීඩියෝ එකත් මම අරගෙන යනවා ළඟදිම. අද මම ඔයගලන්ට කියලා දෙන්න කොහොමද අපේ YouTube channel එක හරියටම verify කරගන්නේ කියලා. ඔයගලන්ට මම කිව්වා දැන් phone number එක දුන්නා verify වෙනවා කියලා. verify වෙනවා කියලා මේ කිව්වේ ඒක verify කරනකොට අපිට උදව්වක් වෙනවා කියලා තමයි මම මේ වෙලාවේ කිව්වේ. හරි ඉතින් අද මම දැන් ඔයගලන්ට මම කියලා දෙන්න යන්නේ කොහොමද අපේ YouTube channel එක verify කරන්න කියලා. ඔයගොල්ලෝ ඒකට මුලින්ම ඔයගොල්ලෝ YouTube app එක open කරගන්න ඕනේ. තියෙන තැනට යන්න. තියෙන තැනට ගිහිල්ලා ඔයගොල්ලෝ YouTube app එක disable කරගන්න ඕනේ. මගේ නම් ඉතින් දැන් YouTube app එක මෙතන disable කරගන්න පුළුවන් නෑ. ඔයගොල්ලන්ට බැයි නම් ඔයගොල්ලෝ setting වලින් disable කරගන්න. කාට හරි මේව disable කරන්න බැයි නම් මම අන්තිම වීඩියෝ එක අන්තිමට කියලා දෙනවා. ඒගොල්ලන්ට setting වලින් ගිහිල්ලා YouTube app එක disable කරගන්න හැටි. හරි ඉතින් දැන් මම මගේ YouTube app එක disable කරගන්නවා. disable කරාට පස්සේ ඔයාලට පේන්නේ මෙතන මගේ YouTube app එක නැති වුණා. ඊට පස්සේ දැන් මම යනවා Google එකට. මම Google එකට ගිහිල්ලා search කරනවා. ඔයගොල්ලෝ මම search කරන විදිහටම search කරන්න www.youtube account verify කියලා. මේ උඩින් මෙනවා පේන්නේ මෙතන මේ YouTube account verify කියලා. මෙතන මේ උඩින්ම ඇවිල්ලා තියෙනවා ඔයාලට පේන්නේ YouTube account verify කියලා. ඔයගොල්ලෝ ඒක ටච් කරන්න. මම ඒක ටච් කරලා ඉස්සරහට යනවා. ටිකක් ලෝඩ් වෙනවා. ටිකක් ලෝඩ් වෙන වෙලා යනවා. ඔයගොල්ලෝ මේක වෙරිෆයි කරන්න යන්න ඕනේ අනිවාර්යෙන් ඔයගොල්ලෝ YouTube app එක disable කරන්න කලින් මතක තියාගන්න. ඔයගොල්ලන්ට ඒක වෙරිෆයි කරන්න ඕනේ account එක තෝරලා මුලින්ම select කරගෙන YouTube එක disable කරන්න අනිවාර්යෙන් මේක YouTube එක disable කරන්න ඕනේ. මොකද නැත්තම් බෑ. හරි දැන් ඔයගොල්ලෝ ඉතින් මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඉන්නේ. අර මං කියපු විදිහට ඔයගොල්ලෝ YouTube app එක disable කරන්න කලින් ඔයගොල්ලෝ තියෙන account එක select කරගන්න verify කරන්න ඕනේ account එක. හරිද? select කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ උඩින් පේනවා ඇති මේ YouTube account verify කියලා පෙන්නනවා. මම ඔයාලට ඒක පෙන්නන්න. මේ මෙතන ඔයාලට පේනවා YouTube account verify කියලා පෙන්නනවා. ඔයගොල්ලෝ ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ මේ වගේ ඉස්සරහට යනවා. එතකොට ඔයාලට මේ වගේ load වෙනවා පේනවා ඇති. ඔන්න දැන් අපි account කරන තැනට ඔයගොල්ලෝ මතක ඇති මම කලින් ඔයගොල්ලන්ට කිව්වා phone number එකක් දෙන්න කියලා. ඔයගොල්ලෝ දුන්න නැත්නම් ඒත් කමක් නැහැ. ඒක චුට්ටක් එතකොට මෙතන කරදර වෙනවා. ඔයගොල්ලෝ එතන දුන්න phone number එක තමයි මෙතනට දෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඔයගොල්ලෝ මෙතන ඔයගොල්ලෝ account එක select කරගන්න. ඔයගොල්ලෝ මෙතන ශ්‍රී ලංකා කියලා select කරලා නැත්නම් අනිවාර්යෙන් ශ්‍රී ලංකා කියලා දාගන්න. දැන් මේ මෙතන උඩින් තියෙනවා මෙතනට මම number එක දුන්නාට පස්සේ මට verify code එක එන්න ඕනේ call එකකින්ද නැත්නම් message එකකින්ද කියලා මම මේ message එකකට දීලා තියෙන්නේ. ඊට පස්සේ මම දැන් මෙතන මම අර එදා දුන්න number එක දැම්ම මෙතනින් දෙනවා. හරි ඔයගොල්ලෝ phone number එක දීලා මේ විදිහට මේ ඔක්කොම ටික මම කීප විදිහට ඔයගොල්ලෝ හදාගන්න. හදාගත්තට පස්සේ ඔයගොල්ලෝ මෙතන මේ යටින් පේන ඇති මේ get code කියලා තියෙනවා මේ මෙතන. මෙතන get code කියලා තියෙනවා. ඔයගොල්ලෝ ඒක ටච් කරන්න. ඊට පස්සේ දැන් මගේ verification code එක එනවා මගේ මේ phone එකේ නෙමෙයි මේ number එක තියෙන්නේ. ඒකින්ද වෙනත් phone එකේ තියෙන්නේ. මම ඒ number එක අරගන්න චුට්ටක් ඉන්න. හරි ඉතින් මම verification code එක ගැහුවා. ඔයාලා පුළුවන් තරම් මේක එක verification code එකකින් ගන්න දන්න නැත්නම් ඔයාලා සැනින් සයිඩ් number එක ගහලා එහෙම ගන්න දන්න එපා. පුළුවන් තරම් එකම verification code එකක් අරන් ගන්න දන්න නැත්නම් ඔයාලා ඒක හොයන්න බැරුණා verification code එක අර ඉතනවා ඒ දෙපාර තුන් පාර ගන්න යන්න එපා. දැන් කාගේ හරි මේ විදියට ආවේ නැත්නම් ඒ කියන්නේ දැන් මම මේ කරපු විදියට ආවේ නැත්නම් ඔයගොල්ලෝ phone එකේ බලන්න YouTube Play Store එකට ගිහිල්ලා YouTube app එකේ update එකක් තියෙනවද කියලා. Google එකේ update එකක් තියෙනවද කියලා. Chrome අර Google Chrome ඒ app එකේ update එකක් තියෙනවද කියලා. ඒ දුන ඔයගොල්ලෝ මුලින්ම ගිහිල්ලා Play Store එකට ගිහිල්ලා බලන්න. බලලා update තියෙනවා update දීලා මෙතනට එන්න. ඔයගොල්ලන්ට කවුරු හරි මේ විදිහට ඔයගොල්ලන් කියව නැත්නම් අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න. මම ඔයගොල්ලන්ට උදව් කරන්න. ඔයගොල්ලන්ගේ අදහස් මට ගොඩක් වටිනවා. ඒකින්ද වීඩියෝ එක බලන හැමෝම පුළුවන් නම් comment එකක් දාන්න වීඩියෝ එක හොඳයි නම් හොඳයි කියලා. හරි ඉතින් දැන් මම මේ විදිහට මගේ verification code එක ගහගත්තා. ඊට පස්සේ මම මෙතන මේ submit කියලා ඔයගොල්ලන් පේන්නේ මෙතන තියෙනවා. මම ඒක ටච් කරනවා submit කියලා. ඊට පස්සේ මම දැන් මෙතන පේන ඇති අපිට phone number verified කියලා. Congratulations your phone number has now been verified කියලා. හරි ඉතින් දැන් අපි verify කරගෙන ඉවරයි සාමාන්‍යයෙන්
කලින් නම් මේ විදිහට එකපාරම කරගන්න අමාරුයි. මං කිව්ව විදිහට ඔයගොල්ලෝ අනිවාර්යෙන් අප්ඩේට් දීලා තියන්න. ඕගොල්ලන්ට ඇත්තට මේක කරගන්න මේ විදිහට ආව නැත්නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම ඒතර ඕගොල්ලන්ට මගේ Facebook account එකක් තියෙනවා. මම ඒකේ link එක දාලා ඕගොල්ලන්ට ඒක කරන විදිය කියලා දෙන්නම්. අනිවාර්යෙන් ඔයගොල්ලෝ තේරුම් නැත්නම් මේ විදිහට කරන්න. කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. හරි ඉතින් වීඩියෝ එක බලවට ස්තුතියි. මං ඊළඟට අරන් එනවා දැන් අපි කස්ටම් thumbnail එකක් දාන්න කොහොමද YouTube එකේ ඇඩ් ටැග් එහෙම ඇඩ් කරගන්න කොහොමද ඒ ඔක්කොම අපිට ඇප් එකකින් වෙනම ඒ ඇප් එකේ අපිට පසුකාලයක වුණත් ඕන වෙලාවක thumbnail වෙනස් කරන්න පුළුවන් ටැග් දාන්න පුළුවන් ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් ඒකින්ද මම subscribe කරලා තියාගන්න ඕගොල්ලන්ට කියලා දෙන්නම් ඔයාලා මතකද මං අර YouTube app එක මෙහෙම disable කරන්න බැරි කට්ටියට මං කියලා දෙන කර ක්‍රමයක් ඒක කරගන්න ඕගොල්ලෝ ඒකට ඕගොල්ලෝ setting app එක open කරගන්න ඕගොල්ලන් පේන මගේ setting app එක මෙතන තියෙනවා මම ඒක ඕපන් කරගන්නවා ඒක ඕපන් කරලා ඔයගොල්ලෝ පල්ලෙහාට යන්න මේ ඇප්ස් කියන තැනට ඔයගොල්ලෝ ඇප්ස් කියලා සාමාන්‍යයෙන් ඇති ඒ වගේ තියෙනවා මේක සාමාන්‍යයෙන් අර මගේ version එක චුට්ටක් අලුත් හින්දා මේක මේ විදිහට තියෙන්නේ මම මේ ඇප්ස් කියන උඩ ටච් කරලා ඇතුළට යනවා ඊට පස්සේ මම මෙහෙම ගොඩ පල්ලෙහාට යනවා ඔයගොල්ලෝ ගිහලා ඔයාලා YouTube app එක හොයාගන්න නැත්නම් ඔයගොල්ලෝ කැමති නම් අතනින් සර්ච් කරලා හොයාගන්න. හරිද මම YouTube app එක අරගන්නවා. ඒක ටච් කරාට පස්සේ මම මෙතන මේ පේන ඇති disable කියලා තියෙනවා. මෙන්න මෙතන මේ disable කියලා තියෙනවා. මම ඔයාලට පෙන්නනවා පේන ඇති. ඔයාලා එතනින් disable කරගන්න ගිහින් හරි ඉතින් වීඩියෝ එක බලලා ස්තුතියි අනිවාර්යයෙන්ම subscribe කරලා තියන්න comment එකක් දාන්න like එකක් දාලා යන්න අනිවාර්යයෙන් ඔයාලා අදහස comment section එකේ comment එකක් විදිහට දාලා යන්න හරි ඉතින් වීඩියෝ එක බලලා ස්තුතියි ඕගොල්ලන්ට සුබ දවසක් වේවා